ආයුබෝවන් සුබ උදෑසනක් හරිදේ හරියට කියන සියත උදෑසන ප්‍රවෘත්ති සමග මම සප්නවංශික කුරුප්පු ප්‍රථම නවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත මක්කියට දැමූ කෝටි 287 ජනපති රනිල්ගේ හොරු අල්ලන අලුත් නීතිත් එක්ක මැති ඇමති හොරුන් මහවුළු ගෙදර උළු ගණන් කරන හැටි අද ටෙලිවැකියෙන් ප්‍රථමයෙන් දේශීය පුවත් එල්ලෙන්න වැලේ වැල් නැති රටක විශේෂයෙන් බෙහෙත් නැති සෞඛ්‍ය ක්ෂේත්‍රයක් මේසා විශාල මුදලක් කුණුබක්කියට දාන එක විස්මයජනකයි අවුරුදු දෙකක් ඇතුළත රුපියල් කෝටි 287ක ඖෂධ ශල්‍ය හා රසායනාගාර ද්‍රව්‍ය තත්වයෙන් අසමත්ව ඉවත දමා තිබෙන බවයි නවතම විගණන වාර්තාව පෙන්වා දෙන්නේ මේ ඖෂධ නිසා රෝගීන් මරණයට සේම ඇස් අන්ධභාවයට පත්ව තිබෙන බවද මෙහි සඳහන් 2022 සහ 2023 වර්ෂවල ඖෂධ අවශ්‍යතාව ප්‍රසම්පාදනයේ සැපයුම බෙදාහැරීම හා නියාමනයේ පිළිබඳව විශේෂ විගණන වාර්තාව මගිනුයි සෞඛ්‍ය අලුත්ම තොරතුරු හෙළිදරව් කර ඇත්තේ 2022 වසරේදී රුපියල් කෝටි 35කට ආසන්න ඖෂධ ශල්‍ය හා රසායනාගාර ද්‍රව්‍ය තත්වයෙන් අසමත් වීම මත ඉවත් කර තිබෙනවා මෙසේ තත්වයෙන් අසමත් ඖෂධ අතර දේවැඩියා පිළිකා සහ වකුගඩු සේම වේදනානාශක ඖෂධ වර්ගද තිබෙන බවයි විගණන වාර්තාව පෙන්වා දෙන්නේ 2022 වර්ෂය සඳහා මෙම දත්ත ලබා දුන්නද වර්ෂ ගණනාවක් පුරා මේ නාස්තිය අවම කර ගැනීමට සෞඛ්‍ය බලධාරීන් කිසිදු පියවරක්ගෙන නැති බවයි මෙම විශේෂ විගණන වාර්තාවේ දැක්වෙන්නේ. ඒ අනුව 2023 වර්ෂයේද අතිශය විනාශකාරී නාස්තිකාර තත්ත්වයක් ඇති කර තිබෙනවා. 2023ට අදාළව ඉවත් කර ඇති ඖෂධ ශල්‍ය හා රසායනාගාර ද්‍රව්‍යවල වටිනාකම රුපියල් කෝටි 248 ඉක්මවා තිබෙනවා. එසේම තවත් රුපියල් කෝටියකට වැඩි වෛද්‍ය සැපයුම් තත්ත්වයෙන් අසමත් වූ බවයි විගණන වාර්තාවේ දැක්වෙන්නේ. මෙම ඖෂධ භාවිතයෙන් පසු රෝගීන්ට අහිතකර ප්‍රතික්‍රියා ඇතිවීම, රෝගීන් මරණයට පත්වීම, ඇස් අන්ධභාවයට පත්වීම ආදී ගැටලු රැසක් නිරීක්ෂණය වී ඇති බවද විගණන වාර්තාව පෙන්වා දෙනවා. දූෂණය, වංචාව, නාස්තිය, අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් අද ලියන්නේ 506 වැනි ටෙලිවැකිය. යාන්තම් ඇති නේද හොරු අල්ලන්න නීති 75ක්. නීති 75ක් අවුරුදු දෙකක් තුල මේ හදාගත්තලු. දැන් ඉතින් මේ ආයේ හොරා කාලත් ආවරයි නේද? හොරා කාලා රට පැනලා ඉන්න මිස්ටර් අර්ජුන්ව එහෙම නේද වෙඩිම හවර කරලා එක්කන් ඒවි කියලායි හිතන්නේම හොඳේ. අර කතාවක් තියෙනවා සීසර් විතරක් නෙවෙයි සීසර්ගේ බිරිඳත් චෝදනා නැති අයෙකු විය යුතුයි කියලා නේද? සීසර්ගේ බිරිඳත් නිර්දෝෂී අයෙකු වෙන්න ඕනේ. අපි ඒක මෙන්න මෙහෙම හදාගමු. ජනපති විතරක් නෙමෙයි එයයිගේ යහළු මිත්‍රයින් පවා නේද ළඟ ඉන්න උපදේශකයින් පවා නිර්දෝෂ අයවෙන්ටම ඕනේ නේද? සියල්ලටම ප්‍රථම ජනපති රනිල් කිව්ව මේ අලුතින් හොරු අල්ලන්න හදපු නීති 75 කතාව අහලා බලමු. අපි මේ අවුරුදු තාම දෙකක් නැහැ. නීති 75ක් මේ කාලේ සම්මත කළා. තුන්වෙනි නීතිය වැදගත් ආර්ථික පරිවර්තන කෙටුම්පතේ. මේකට IMF සංවිධානය සමග එකඟ වුණ කොන්දේසි සියල්ලම යොදවලා තියෙනවා. දැන් ඒකම ඇහුණු කතාව තමයි හොරු අල්ලනවා නම් හොඳයිලු. කිසිම රටක එහෙම වෙලා නැහැලු. කිසිම රටක එහෙම වෙලා නැහැලු. අහන්නකෝ. තෙක්කල් දූෂණය කියන්නේ දේශපාලන සටන් පාටය. හොරු අල්ලනවා, ආවම හොරු අල්ලනවා, මාස දෙකෙන් අල්ලනවා, මාස තුනෙන් අල්ලනවා. ඒ කරන්න පුළුවන් හොඳයි. කිසි රටක ඒක සිදු වෙලා නැහැ. දැන් ඒ කියන්නේ මේ ලෝක ඉතිහාසයේ පළමු වතාවට රටක් ලෙස අපිද මේ හොරු අල්ලන්ට යන්නේ? ඈ? හොරුන්ව හිරේ යවන්ට යන්නේ? අඳෝමයි කිව්වලු. මේ ලෝකයේ දූෂිතම රාජ්‍ය ටික ඔය හැම අවුරුද්දකටම සැරයක් නම් කරනවා.
ඒ ගැන වැඩියෙන්ම හොයන්නේ ට්‍රාන්ස්පේරන්සි ඉන්ටර්නැෂනල් වාර්තාව. 2023 CPI ඒ කියන්නේ දූෂණ සංජනන වාර්තාවේ අපිට ලැබිලා තියෙන්නේ ලකුණු 34යි. හොඳේ දැන් මෙහෙමයි. බිඳුවේ ඉඳලා තමයි ඉතාම දූෂිතම රටවල් ටික නම් කරගෙන එන්නේ. ලකුණු 100ට එනකොට ලෝකයේ හොඳම පිරිසිදුම රටවල්. ලකුණු 100 ලැබෙන්නේ අපිට ලැබිලා තියෙන්නේ ලකුණු 34යි. හොඳේ ඒ අනුව රටවල් 180කින් අපි ඉන්නේ 115 වෙනි තැන. ලෝකයේ දූෂිතම රාජ්‍ය ගොඩේ දූෂිතම රාජ්‍ය අතර සිරියාව, දකුණු සූඩානේ, වෙනිසියුලාව, සෝමාලියාව එහෙම ඉන්නවා අපිත් ඉන්නවා. ලෝකයේ දූෂණ වංචා අඩුම රටවල් වනුවේ ඩෙන්මාර්ක්, ෆින්ලන්ඩ්, නිව්සීලන්ඩ්, නෝර්වේ, සිංගප්පූරුව, ස්වීඩනය වගේ රටවල්. ලෝකයේ දූෂණ වංචා අඩුම රාජ්‍යයන්. හොඳේ දැන් අවුරුදු 45ක් 50ක් පාර්ලිමේන්තුවේ හිටපු පස්වතාවක් අගමැතිකම් දරපු ජනපති රනිල් වික්‍රමසිංහ එක පාර්ටම මේ නීති 75ක් අවුරුදු දෙකක් ඇතුලේ හදලා හොරු අල්ලන්ට හදනවා නේද? හොරු අල්ලනවා කියන්නේ ඇත්තමද? මේ AIගේ උමනාවට විජේදාසගේ කැපවීමට කරපු වැඩක්ද? ඇත්ත මොකක්ද? හොඳේ මොන සෙල්ලම් දාලා හරි අපි IMF ණය ලබා ගන්නට ඕනේ. IMF එක දන්නවා ඇයි අපිට මෙහෙම වුණේ කියලා. හොඳේ IMF එක දන්නවා ඇයි අපි බංකොලොත් රාජ්‍යයක් වුණේ කියලා. IMF එක දන්නවා අපි බංකොලොත්තුනේ ස්වභාවික විපත් නිසාවත් සම්පත් නැති නිසාවත් නෙවෙයි කියලා. IMF එක දන්නවා අපේ මහ උන්දලා හොරා කෑවා කියලා, හොරා කනවා කියලා. ආන්න ඒ නිසා IMF සාකච්ඡාවල පළමු කොන්දේසි දාසේ, පළමු කොන්දේසි දාසේ හරිද ඉතාම වැදගත් වුණා. මේ පළමු කොන්දේසි දාසේට අයත් වන්නේ වංචා දූෂණ වැළැක්වීම, විනිවිද භාවය හා වගවීම කියන මාතෘකාවයි. හොඳේ දූෂණ ගැටලු විසඳීම සඳහා වහා පියවර ගත යුතු බව IMF එක නිර්දේශ කර තිබෙනවා. ජනපතිලගේ, අගමැතිලගේ, මැති ඇමැත්තලගේ වත්කම් වෙබ් අඩවියක ප්‍රසිද්ධ කරන්නට කියලත් නියෝග කරලා තියෙනවා. හොඳේ නව මූල්‍ය අපරාධ නීති සකස් කරන්නත්, ඒවා මේ අවුරුද්දේ අප්‍රේලයේ කියන්නේ ගෙවුණු මාසය වන විට අවසන් කළ යුතු බවත් IMF කොන්දේසිවල දැක්වෙනවා. හොඳේ ඕන්නම් ඉතින් නිර්දේශ කියලා තේරුම් ගන්නට පුළුවන්. හැබැයි ඒව ඉෂ්ට කළේ නැත්තම් IMF තුන්වෙනි වාරිකේ නෑ. හරිය රාජ්‍ය සම්පත් අධීක්ෂණ නීති විතරක් නෙවෙයි IMF එක දන්නවා අපේ ප්‍රසම්පාදනය තරම් දූෂිත වංචා සහගත තවත් ක්‍රමයක් ලෝකෙම නැතුව ඇති කියලා. හරිද? ඒ තරම්ම කම්බ හොරු ටිකක් ගේම් ගහනවා ප්‍රසම්පාදනයේ ඇතුලේ. ඒ නිසා ප්‍රසම්පාදන නීති ගැනත් ඉතා තදින් ලියන්ට අවශ්‍යයි, වෙනස් කරන්නට අවශ්‍යයි කියලා IMF එක යෝජනා කරලා තියෙනවා, නිර්දේශ කරලා තියෙනවා, කොන්දේසියක් හැටියට පනවලා තියෙනවා කිව්වනම් තමයි වඩා හොඳ. එහෙම කොන්දේසි ලෙස ඉදිරිපත් කරලා තියෙද්දි තමයි ඔයියේ පෙරේදා VFS ගේම ප්‍රසම්පාදනය නැතිව ගැහුවේ නේද? VFS ගේම ප්‍රසම්පාදනයක් නැතිව ගැහුවේ. කෝටි ගානක ගේමක්. හොඳේ IMF එක නෙමෙයි, නීති 75ක් නෙමෙයි, නීති 150ක් ගැහුවත් මේ හොර දූෂිත දේශපාලන නඩේ හා උන්දලාත් එක්ක එකගෙයි කන සමහර නිලධාරීන් ඒවයින් රිංගන්ට දන්නවා. හොඳේ මතක තියාගන්ට ලංකාව නීති හදන්නෙම මහඋන්දලට රිංගන්ට පුළුවන් විදිහට. හොඳේ දැන් ජනපති කිව්වනේ ලෝකෙ කොහෙවත් හොරු අල්ලල නෑ කියලා නේද? ඈ ලෝකෙ කොහෙවත් හොරු අල්ලල නෑ කියලා. පව් කියලා හිතන්නේ මට විතරද? හොරු කිව්වහම මේ සමහර රටවල් අල්ලලා තියෙන්නේ, දඬුවම් දීලා තියෙන්නේ, හිරේ යවලා තියෙන්නේ හොරෙන් පුල් කඩපු අඹ කඩපු උන්දලව නෙවෙයි. හොඳේ ජනාධිපතිලව, අගමැතිලව, මැති ඇමැත්තන්ලව. හරිය දැන් ඔය ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප් උදේ හවස අධිකරණ ඉදිරියේ පොඩි පහේ දඩ එහෙමත් නෙමේ උන්දා කන්නේ නේද? පාකිස්තානයේ ඉම්රාන් ඛාන් හිරේ අද වන විට එක්කෝ නැත්තම් චෝදනා එල්ල වුණු, එහෙමත් නැත්තම් හිරගත කරලා ඉන්න නායකින්ගේ නම් දෙක තුනක් විතරක් කියන්නම්. හොඳේ ආජන්ටිනාවේ ක්‍රිස්ටිනා ෆර්නැන්ඩස්, හිටපු ප්‍රංශ ජනාධිපති නිකොලාස් සාකෝ, දකුණු කොරියාවේ පාක් ජෙනු හායි, ජපානය විශේෂයෙන් චීනය. හරිද? මේ රටවල් වල හොරකමක් කළොත් හිරේ, නැත්තම් මරණය. මොකද මේ රටවල් පාලනය වෙන්නේ නීතිය මත. ලෝකයේ යුරෝපීය රටවල ඔය තරමටම හොරකම වංචාව අඩු වෙලා තියෙන්නේ, අවම වෙලා තියෙන්නේ
පළවෙනි කාරණාව තමයි ඒ රටවල් the rule of law මත. ඒ කියන්නේ නීතිය මත තමයි පාලනය වෙන්නේ. ලෝකේ දියුණු රටවල් මේ අදීය නෙවෙයි නීති මත පාලනය වෙන්න පටන් ගත්තේ. හොඳේ මොන නීති හැදුවත් අන්තිමට ඔහෙලා ඔය බලය දූෂිත ආකාරයට යොදා ගනිමින් රට පාලනය කරනවා කියලා තෙලිවැකිය අවසන් කරන්නේ අඩුම ගානේ. එක දේශපාලන හොරෙකු දෙන්නෙකුවත් කූඩු කරලා හොරාගත්ත ධනය ආපසු ගන්න දිනයක් දකින්ට ලැබේවා කියන ප්‍රාර්ථනයත් එක්කයි. දේශපාලන වාසි වෙනුවෙන් ලබා දෙන සියලු මත්පැන් බලපත්‍ර තම රජයක් යටතේ අහෝසි කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඒ අනුරාධපුර තබුත්තේගම ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක්වෙමිනුයි. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ සංකල්පයක් මත ක්‍රියාත්මක වන සක්වල සුහුරු පන්තිකාමර ලබාදීමේ වැඩසටහනේ 188 වැනි අදියර පැවැත්වුණා. ඒ අනුරාධපුර තබුත්තේගම සෝලම විද්‍යාලයේදී. එහිදී එම විද්‍යාලයට 11,77,000 වටිනා සුහුරු පන්තිකාමරයක් පරිත්‍යාග කෙරුණා. රාජ්‍ය පාලනය කියන එක විහිළුවක් නෙවෙයි. නායකයා දෙන්න ඕන පරමාදර්ශී දැක්ම. නායකයා අනුන්ට මහන්සි වෙන්නේ කියලා හරියන්නේ නැහැ. නායකයා මහන්සිලා පෙන්වන්නට ඕන. නායකයා වැඩ පෙන්වලා තමයි කියන්න ඕන අනිත් අයට වැඩ කරන්න කියලා. නායකයා වැඩ පෙන්වලා අනිත් කට්ටිය කම්මැලි වෙන්නා නම් ඒ අයට මන් ළඟ නම් තැනක් නැත. ආණ්ඩු කීයක් බිහි වුණාද මතින් තොර රටක් බිහි කරනවායි කියලා. මතින් තොර රටක් බිහි කරනවායි කියලා ආපු හැටියම දෙන්නේ වයින් ස්ටෝස්, බාර් පර්මිට්. එක් එක්කෙනා බිලීබා ගන්නට මෘදු මත්පැන් බලපත්‍ර දෙනවා. ඒකට කියනවා සොෆ්ට් ලිකර් ලයිසන්සස් කියලා. ඌව පිළිබඳව හැමදාම පාර්ලිමේන්තුවේ කතා කරනවා අපි. හැබැයි ගන්න හැමෝටම කියනවා මේ අවුරුදු දවසන් වෙනකොට ගත්තු සියල්ලක්ම අපි ආපහු රජයට ගන්නවයි කියන එක මම මේ අවස්ථාවේ පැහැදිලිව ප්‍රකාශ කරනවා. මත්පැන් ප්‍රවර්ධනයට, මත්ද්‍රව්‍ය වලට, දුම්වැටි ප්‍රවර්ධනයට අපේ රටේ තැනක් නැහැ, ඉඩක් නැහැ. මම මේ කතාව කියන්නේ ඡන්දයක් ගැන හිතලා නෙවෙයි. ඡන්දයක් නැති 41,00,000 පාසල් දූදරුවන් ගැන හිතලා. ඉතින් මට නම් ඡන්දෙ දුන්නත් එකයි නැතත් එකයි. ඒක ජනතාවගේ අභිමතය. ජනතාව තේරුම් ගන්නට ඕන මේ කියන්නේ මොන කාරණාද. ඒත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති මින් නිමාවට පත්වනවා. හමුවෙමු මධ්‍යාහන 12ට. ඔබට සුබ දවසක්.